මේ වල බලන්න යන්නේ ලැප්ටොප් එක ඩිස්ප්ලේ එකක් ගැලවුණොත් මේක රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා. මේ තමයි මම වොයිස් එකත් එක්ක කරන පළවෙනි වීඩියෝ එක. මෙතනදී ඔයාලා මේ දකින ලැප්ටොප් එක ඩිස්ප්ලේ එක ගැලවිලා විතරක් නෙවෙයි මේක බෑක්ලයිට් එකවත් පින්තූරات පෙන්වන්නේ නැතුව තමයි රිපෙයාර් එකට ගෙනාවේ. මේ ඩිස්ප්ලේ එකේ තියෙන ඩැමේජ් එක දැක්කම කස්ටමර් උනත් ඇත්තටම විශ්වාස කරේ නැහැ මේක හරියටම හදාගන්න පුළුවන් වෙයි කියලා. ඒ වුණත් මේක ඔරිජිනල් විදිහටම රිපෙයාර් කරගන්න අපිට පුළුවන් වුණා. අපි බලමු මේ රිපෙයාර් එක කරේ කොහොමද කියලා. හොඳයි මේ තියෙන්නේ අපේ ලැප්ටොප් එක. HP notebook වර්ගයේ ලැප්ටොප් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම හින්ජ් වලින් කැඩලා ගැලවිලා ආවිලා තියෙන විදිහ. මුලින්ම අපි කරන්න ඕනි මේ ලැප්ටොප් එක ඕපන් කරගන්න එක. මේ වැඩේ ලේසි කරගන්න මම කලින් D panel එකේ තියෙන ස්ක්‍රූස් ටික ඔක්කොම ගලවලා තියෙන්නේ. මේ ලැප්ටොප් එක ළඟකදී සර්විස් නම් කරලා නැහැ. බොහොම පැහැදිලිව බලා ගන්න පුළුවන් ෆෑන් එක පුරාමත් මදර්බෝඩ් එක පුරාමත් දූවිලි කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. මේ විදිහට දූවිලට ඇඳලා තිබ්බොත් එහෙම ලැප්ටොප් එකේ ආයු කාලය අඩු වෙනවා වගේම රත් වීම වැඩි වෙනවා. පර්ෆෝමන්ස් එකත් අඩු වෙනවා. එකපාරම ඩිස්ප්ලේ රිපෙයාර් එකට යන්න කලින් අපි බලන්න ඕනේ මේකේ බෝඩ් එක ඔන් වෙනවද කියලා. මේ විදිහට පවර් දීලා ස්විච් එක ඔන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මදර්බෝඩ් එකේ බල්බ් පත්තු වෙනවා කියලා. ෆෑන් එකත් කරකිනවා. ඒ කියන්නේ මදර්බෝඩ් එක නම් ඔන් වෙනවා. ඊළඟට තමයි අපි බලන්න ඕනේ ඩිස්ප්ලේ එක වැඩ කරනවද කියලා. මේ විදිහට ඩිස්ප්ලේ එක කනෙක්ට් කරගෙන අපි ආපහු සැරයක් මදර්බෝඩ් එක ඔන් කරනවා. මදර්බෝඩ් එක ඔන් වුණාට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් එකවත් පින්තූරවත් පෙන්වන්නේ නැහැ කියලා. මේ විදිහට කිසිම data එකක් ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ නැහැ. ඊළඟ පියවරේදී කරන්නේ ඩිස්ප්ලේ පෝට් එකේ වෝල්ටේජස් චෙක් කරන එක. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් බෑක්ලයිට් එකට යන 20 වෝල්ට් එකත් data line වලට යන 3.3 වෝල්ටේජ් එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ මදර්බෝඩ් එකෙන් හරි විදිහට වෝල්ටේජ් අවුට් කරනවා. එනකොට තාම ඩිස්ප්ලේ එකක් එන්නේ නැහැ. හරි දැන් අපි ඩිස්ප්ලේ එක ඕපන් කරගන්නවා. මේ විදිහට ඩිස්ප්ලේ එක ඕපන් කරගත්තට පස්සේ අපි බලනවා මදර්බෝඩ් එකේ දැන් ඩිස්ප්ලේ එකට සිග්නල් එනවද කියලා. ඩිස්ප්ලේ එකට බෑක්ලයිට් එකට එන 20 වෝල්ට් එකයි data line වලට එන 3.3 වෝල්ට් එකයි එනවා. ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ රිබන් එකේ ප්‍රශ්නකුත් නැහැ, මදර්බෝඩ් එකේ ප්‍රශ්නකුත් නැහැ. ඩිස්ප්ලේ එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඊළඟට ඩිස්ප්ලේ එක චෙක් කරගන්නවා මොකක් හරි ෆිසිකල් ඩැමේජ් එකක් වෙලා තියෙනවද නැත්නම් පේන්නේ මොන හරි වැරද්දක් තියෙනවද කියලා. ඩිස්ප්ලේ එකේ සර්කිට් එකේ මෙන්න මේ කොටස් ටික රිපෙයාර් කරගත්තට පස්සේ අපි ආපහු සැරයක් ඩිස්ප්ලේ එක කනෙක්ට් කරලා මැෂින් එක ඔන් කරනවා. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් එක ඔන් වෙනවා. ඒ වුණාට පින්තූර නම් පෙන්වන්නේ නැහැ කියලා. මෙහෙම දෙයක් වුණාම මුලින්ම සර්කිට් එක රිපෙයාර් කරන්න යන්න කලින් අපි කරන්නේ ඩිස්ප්ලේ කනෙක්ටර් එකේ ඔක්සයිඩ් තියෙනවද කියලා බලලා ඒක සම්පූර්ණයෙන්ම සුද්ධ කරගන්න එක. මේ විදිහට මදර්බෝඩ් ක්ලීන් කරන්න ගන්න ඇල්කොහොල් එක දාලා ඩිස්ප්ලේ පෝට් එක ක්ලීන් කරලා කනෙක්ට් කරලා ආපහු සැරයක් මැෂින් එක ඔන් කරලා බලනවා සිග්නල් එනවද කියලා. ආපහු සැරයක් මැෂින් එක ඔන් වෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එකේ දැන් පින්තූර පෙන්වනවා කියලා. ඒ කියන්නේ අපි ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන් රිපෙයාර් කරලා ඉවරයි. බෑක්ලයිට් එකක් වෙනවා, පින්තූරත් වෙනවා. ඊළඟට අපි කරන්න ඕනේ මේ ඩිස්ප්ලේ එකේ කැඩලා තියෙන හින්ජ් එක ආපහු සැරයක් හයි කරගන්න එක. හින්ජ් එක ආපහු අලනකොට මේ ඩිස්ප්ලේ එකේ තියෙන ස්ක්‍රූස් ටික තිබ්බනම් බොහොම හොඳට මේ වැඩේ කරගන්න අපිට පුළුවන්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ස්ක්‍රූ 4ක් තියෙන්න ඕනේ. ඒ වුණාට මේකේ ඉතුරු වෙලා තියෙන ස්ක්‍රූ 3ක් විතරයි. අනික ස්ක්‍රූ එක ගැලවිලා ගිහිල්ලා ස්ක්‍රූ එක තිබ්බොත් හොඳ හින්දා මම මේකට වෙනම ස්ක්‍රූ එකක් පිටින් හයි කරගන්නවා. තියෙන ස්ක්‍රූ වලට ගොඩක් සමාන ස්ක්‍රූ එකක් තමයි අපි හයි කරන්නේ. මේ ස්ක්‍රූ ටික තිබ්බම අපි දාන ගම් එක මේවා වටේට ගිහිල්ලා හොඳට හින්ජ් එක හයි වෙනවා. ඊළඟට අපි බලනවා අපි හයි කරපු ස්ක්‍රූ එක හරියටම මේ තියෙන ඒවත් එක ඇලයින් වෙනවද කියලා. මොකද එහෙම වෙන්නේ නැත්නම් චුට්ටක් උඩට ඉස්සලා තිබ්බොත් මේ රිපෙයාර් එක සාර්ථක වෙන්නේ නැහැ. අපි දාපු ස්ක්‍රූ එක හරියටම හරි. ඊළඟට අපි කරන්නේ මේ ඩිස්ප්ලේ එකේ තියෙන කේබල් ටික හරි තැන් වල ප්ලේස් කරන එක. මේක හරියටම බලලා ප්ලේස් කරන්න ඕනේ. නැත්නම් ආපහු සැරයක් ගම් දැම්මට පස්සේ මේක දෙවෙනි පාර කරන්න අමාරුයි. ඒ හින්දා අපි හරියටම මේක තියෙන විදිහට හදා ගන්නවා.
දැන් අපි ලෑස්ති වෙන්නේ මේකේ හින්ජ් එක අලව ගන්න. මුලින්ම අපි කරන්නේ hot glue ටිකක් අරගෙන බොහොම ඉහළ උෂ්ණත්වයක රත් කරලා පොඩි ලේයර් එකක් විදිහට මේ ඩිස්ප්ලේ එකට දාලා ඩිස්ප්ලේ එකේ යට කොටසත් එක්ක හොඳ කන්ටැක්ට් එකක් හදා ගන්නවා. අපි වැඩිපුර glue දාන්නේ නැහැ මුලින්ම. අපි මේ කරන දේෙන් බලාපොරොත්තු වෙන්නේ ඩිස්ප්ලේ එකේ ප්ලාස්ටික් කොටසත් එක්ක glue එක හොඳ කන්ටැක්ට් එකක් හදා ගන්න එක. එහෙම උනේ නැත්නම් හරියට මේ හින්ජ් එක හිටින්නේ නැහැ. මේ වගේ වැඩකට hot glue පාවිච්චි කරනවා නම් hot glue එක බොහොම ඉහළ උෂ්ණත්වයක රත් කරගන්න අපිට සිද්ධ වෙනවා. මේ වැඩේට චුට්ටක් වෙලා ගිය හින්දා මේ glue එක ටිකක් හයි වෙන්න බලනවා. ඒ හින්දා ආපහු සැරයක් මම මේක තද උෂ්ණත්වයකට රත් කරගන්නවා. හැබැයි ප්ලාස්ටික් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැතුව තමයි මම මේ වැඩේ කරන්නේ. ඊළඟට හින්ජ් එක අරගෙන හරියටම එලයින් කරලා මේ ඇන තියෙන්න ඕනි තැනට තියලා තද කරනවා. ඩිස්ප්ලේ එක ඇලවුණාට පස්සේ අපි කරන්නේ මේ හින්ජ් එකට උඩින් ආපහු සැරයක් හොඳට hot glue රත් කරලා මේකට වක් කරගන්න එකයි. හින්ජ් එක සම්පූර්ණයෙන්ම කවර් වෙලා වැහිලා යන විදිහට අපි හොඳට hot glue වක් කරගන්නවා. ඒ විදිහටම අපි අනිත් පැත්තටත් hot glue apply කරනවා. මේ වෙනකොට hot glue ටික ටිකක් high වෙන්න ගිහිල්ලා තියෙන්නේ. ඒ හින්දා අපි ආපහු සැරයක් මේ විදිහට hot glue එක දිය කරගෙන ඊළඟට ඩිස්ප්ලේ එකේ කවර් එක හයි කරගන්න ලෑස්ති වෙන්නේ. මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ කවර් එක අරගෙන හරියටම හරි තැන තියලා ඩිස්ප්ලේ කවර් එක තද කරගන්න ඕනේ. ඊළඟට hot glue එක නිවෙන්න කලින් මෙන්න මේ විදිහට අපි හොඳට අතින් තද කරගන්නවා. ඊළඟට ඔයාලට පේන ඇති මම මේක ආපහු සැරයක් ඔන් කරගන්නවා. මේකට හේතුව මොකක් හරි වැරද්දක් වෙලා තිබ්බොත් අපිට මේක ඝනකම් වෙන්න කලින් ආපහු ගලවලා රිපෙයාර් කරගන්න පුළුවන්. අපි රිපෙයාර් එකේ ඉතුරු කොටස පටන් ගන්න ඊළඟ දවසේදී. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඩිස්ප්ලේ එක හරියටම ඇලවිලා හොඳටම හයි වෙලා තියෙනවා කියලා. මේක අරිනකොට වහනකොට මේ ඩිස්ප්ලේ එක ෆ්ලික් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එකේ රිබන් එකේවත් කනෙක්ටර් වලවත් කිසි ප්‍රශ්නයක්වත් නැහැ. ඔයාලට පේනවා ඇති hot glue මෙන්න මේ විදිහට එජස් වලින් එළියට ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ මේක හරියටම හයි වෙලා hot glue වලින් සීල් වෙලා තමයි මේ තියෙන්නේ. දැන් අපි කරන්නේ මේ හින්ජ් එකේ තියෙන ස්ක්‍රූ එක චුට්ටක් බුරුල් කරගන්න එක. මොකද මේක ටිකක් තද වැඩි. අරිනකොට වහනකොට මේ ඩිස්ප්ලේ එක ආපහු සැරයක් කැඩලා යන්න පුළුවන්. ඒ හින්දා අපි මේක චුට්ටක් බුරුල් කරගන්නවා. බුරුල් කරගන්න ගම අපි ආපහු සැරයක් ඇරලා බලනවා මේක තද ඇතිද මදිද කියලා. මෙතනදී මේක පොඩ්ඩක් බුරුල් වැඩි වුණා. ඒ හින්දා මම ආපහු සැරයක් මේක චුට්ටක් තද කරගන්නවා. ඒ විදිහටම අපි අනිත් පැත්තේ තියෙන ස්ක්‍රූ එකත් චුට්ටක් බුරුල් කරගන්නවා. මේ විදිහට කරාම මේ ඩිස්ප්ලේ එක ආපහු සැරයක් මේ අලවපු තැනින් කැඩෙන්නේ නැහැ. ඊළඟට අපි කරන්න ඕනේ දේ මේ බෝඩ් එක ක්ලීන් කරගන්න එක. ඕගොල්ලන්ට මතක ඇති ගොඩක්ම මේකේ ඩස්ට් එක තියෙනවා. මේ විදිහට අපි බෝඩ් එක ගලව ගත්තට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් හීට් සින්ක් එකේ වාතය එළියට යන කවුළු සම්පූර්ණයෙන්ම වැහිලා ගිහලා තියෙනවා කියලා. ඒ වගේම බලන්න මේ ෆෑන් එකේ කොච්චර දූලි ප්‍රමාණයක් තියෙනවද කියලා. බෝඩ් එකේ මෙන්න මේ කොටස් අතර දූලි රැඳුනම බොහොම පහසුවෙන්ම බෝඩ් එක ෂෝට් වෙන්න පුළුවන්. ඒ හින්දා අපි බෝඩ් එකත් හොඳින්ම ක්ලීන් කරගන්නවා. ක්ලීන් කරගත්තට පස්සේ ෆෑන් එක පෙන්නේ මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට බලන්න පුළුවන් හීට් සින්ක් එකේ තියෙන දූලි සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගිහිල්ලා හීට් සින්ක් එක හරහා එහා පැත්තේ දකින්න පුළුවන් තරමටම දූලි අයින් වෙලා තියෙනවා කියලා. මේ තියෙන අපි ක්ලීන් කරගත්ත බෝඩ් එක ඊළඟට අපි කරන්නේ ප්‍රොසෙසර් එකේ තර්මල් පේස්ට් එක ඇප්ලයි කරගන්න එක. තර්මල් පේස්ට් ඇප්ලයි කරන එක ටිකක් කල්පනාවෙන් කරන්න ඕනේ වැඩක්. මොකද සමහර තර්මල් පේස්ට් වල තියෙන ලෝහ අංශු ඒ හින්දා වැඩිපුර තර්මල් පේස්ට් එක ගෑවොත් වැඩිපුර කොටස ප්‍රොසෙසර් එකට ගිහිල්ලා ප්‍රොසෙසර් එකේ ෂෝට් එකක් වුණත් වෙන්න පුළුවන්. මේ විදිහට හරියටම එලයින් කරලා හීට් සින්ක් එක අපි ප්ලේස් කරගන්නවා. හීට් සින්ක් එකේ ස්ක්‍රූ හයි කරන පිළිවෙලක් තියෙනවා. ඔයාලට පේන ඇති මම මේක සිග්සැග් ක්‍රමයට තමයි ස්ක්‍රූ හයි කරන්නේ. මොකද එක පැත්තකින් විතරක් අපි ස්ක්‍රූ හයි කරන්න පටන් ගත්තොත් එහෙම මේ පැත්ත විතරක් පහළට ගිහිල්ලා තර්මල් පේස්ට් එක පැත්තකට විතරක් ඇදිලා යනවා. එහෙම වුණොත් එහෙම තර්මල් පේස්ට් එක හීට් සින්ක් එකේ සමාකාරව පැතිරලා යන්නේ නැහැ. ඒ විදිහට වුණොත් එහෙම කම්පියුටර් එක කූල් වෙන එක පොඩ්ඩක් අඩු වෙනවා වගේම පර්ෆෝමන්ස් එකත් අඩු වෙනවා. ඊළඟට කරන්න යන්නේ BIOS බැටරි එක චෙක් කරගන්න එක. BIOS බැටරි එක චෙක් කරගන්න වෝල්ට් මීටරය වෙනුවට මම LED එකක් පාවිච්චි කරනවා. මොකද එතනදී මේකේ තියෙන කරන්ට් එක චෙක් වෙන හින්දා මේ බල්බ් එක මේ බැටරි එකෙන් පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ බැටරි එක බැහැලා අපි ඒ වෙනුවට අලුත් බැටරි එකක් ඇප්ලයි කරන්න යන්නේ.
ඔයාලට පේන ඇති බල්බ් එක පත් වෙනවා කියලා. ඒ කියන්නේ බැටරි එක හොඳයි. CMOS බැටරි එක ඇප්ලයි කරා. මදර්බෝඩ් එක ආපහු හයි කරන්න කලින් අපි මේකේ තියෙන හැම කනෙක්ටර් එකක්ම චෙක් කරන්න ඕනේ. මොකද මේවා ඔක්සයිඩ් වෙලා තියෙන්න පුළුවන්, මොනවා හරි ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඕගොල්ලෝ දකින්න මෙන්න මේ කනෙක්ටර් එක පොඩ්ඩක් ඔක්සයිඩ් වෙලා තියෙන්නේ. එහෙනම් මම මේක කන්ටැක්ට් ක්ලීනර් දාලා මෙන්න මේ විදිහට හොඳට ක්ලීන් කරගත්තට පස්සේ ඊළඟට අනිත් කනෙක්ටර් ටිකත් හොඳට චෙක් කරාට පස්සේ තමයි මේ බෝඩ් එක මේ විදිහට අපි හයි කරගන්නේ. බෝඩ් එකේ ස්ක්‍රූස් ටික දාන්න කලින් මම ආපහු සැරයක් මේ බෝඩ් එක ඔන් කරලා බලනවා. ඒකට හේතුව මොකක් හරි වැරද්දක් තිබ්බොත් මෙතෙන්දී අහු වෙනවා. ඕකට පේන ඇති ෆෑන් එක හොඳට කැරකෙනවා කියලා. ෆෑන් එකෙත් කිසිම දෝෂයක් නැහැ. ඊට පස්සේ තමයි අපි ස්ක්‍රූ ටික හයි කරන්න පටන් ගන්නෙ. ඒ වගේම ඕගොල්ලන්ට පේන ඇති බෝඩ් එකේ මේ පැත්තේ තිබු දූවිලි මොකවත් මේ අවස්ථාවේදී නැහැ කියලා අපි බෝඩ් එක හොඳට ක්ලීන් කරගෙන තියෙන්නේ. හැම වෙලෙම බෝඩ් එකක් හොඳට ක්ලීන් කරගන්න එක හරිම වැදගත් දෙයක්. මෙතනදී මම කරන්නේ ලැප්ටොප් එකේ රනින් ලෙවල් එකේ ටෙස්ට් එකක්. මේකේ CPU එක RAM එක එහෙම හරියට වැඩ කරනවද කියලා බලන්න අපි Linux එකක් ලෝඩ් කරගන්නවා. ඕගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් ටච් පෑඩ් එක එහෙමත් හරියට වැඩ කරනවා කියලා. අන්තිමට කරන්නේ මේක පොඩ්ඩක් හැඩ කරලා ගන්න එක. මේ විදිහට අපි ෆෝමින් ලික්විඩ් එක දාලා හොඳට මේක ක්ලීන් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ක්ලීන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ කලින් තිබ්බ ලුක් එකයි දැන් ලුක් එකයි කොහොමද කියලා. ඩිස්ප්ලේ එක ගැලවිලා සම්පූර්ණයෙන්ම දූවිලි වලින් වැහිලා තිබ්බ මැෂින් එක අපි ඔරිජිනල් විදිහට මෙන්න මේ විදිහට හදලා ඉවර කරගත්තා. එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මම හිතනවා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලගේ ලැප්ටොප් එකත් රිපෙයාර් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ නම්බර් එකෙන් අපිව කන්ටැක්ට් කරගන්න. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ Facebook page එකට හරි අපේ වෙබ්සයිට් එකට හරි සම්බන්ධ වෙන්න පුළුවන්.